අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ සීලුම යාළුවෝ මිත්‍රයෝ සියලු දෙනාම ඒෂාම්බර් කියන YouTube channel එකට. ඉතින් අද මම ඔයගලන්ට ගෙනත් ඇවිල්ලා තියෙන්නේ වෙනදා වගේම affiliate ඒ වගේම drop shipping කරන්න පුළුවන් site එකක්. ඉතින් ඒක ගොඩක් දෙනෙක් දන්නවත් ඇති. දන්නේ නැති අයට තමයි මම මේක ගෙනාවේ. ඉතින් මේකෙන් වැඩක් කරගන්නේ කොහොමද කියන දේ ගොඩක් අයට දැනුමක් නැහැ. ඉතින් ඒක හින්දා මම හිතුවා ඔයගලන්ට මේක අරන් එන්න ඕනි කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව අපි යමු අද මොකද්ද මේ site එක කියලා බලන්න. right. ඉතින් මෙතන ආට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ කොච්චර ට්‍රැෆික් එකක් එන සයිට් එකක්ද කියලා. දැන්ට මේක මාර විදිහට පොපියුලර් වීගෙන යන සයිට් එකක්. ඔයාලට මම පෙන්නන්න සිමිලර් එකට ගිහිල්ලා මෙතනින් link file right මෙතනින් copy කරලා මෙතනින් අරගෙන right එතනට ගිහිල්ලා paste කරනවා. right paste කළා. ඊට පස්සේ ඒකේ තියෙන traffic එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මොකද්ද යාළුවනේ මේ linking කියන site එක. ඇත්තටම වඩ පේනවා ඇති පහුගිය මාසවල පහුගිය දවස්වල ඉතාමත්ම හොඳ country rank එකක් සහ global rank එකක් පවත්වාගෙන යන වෙබ්සයිට් එකක් හැටියට LinkedIn කියන වෙබ්සයිට් එක දැන්ට ලෝ ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ස්කෝර් කරනකොට මේකට වැඩියෙන්ම traffic එක එන්නේ උනස් ස්ටේට් වලින්. ඔයාලට පේනවා ඇති උනස් ස්ටේට් වලින් තමයි ලොකු traffic එකක් එන්නේ. ඉතින් උදාහරණයකට ගොඩක් දෙනා දන්නවා මේකේ මේක පල්ලා ඩිස්කෝ කරනකොට මේකට ගොඩක් අය කෝඩ් දානවා. ඒගොල්ලන්ගේ worksheets දානවා, items තවට පේනවා ඇති මේ items. මේ එන new item එකක් සමහරට මේක AliExpress එකෙත් ඇති. ඉතින් මේවා AliExpress එකේ තිබ්බට LinkedIn එකේ ඉන්න අය දන්නේ නැහැනේ මේ item එක ගැන එච්චර. මොකද LinkedIn එකට යන්නේ වෙනම කට්ටියක්, AliExpress එකේ ඉන්නේ තව කට්ටියක්. ඉතින් එහෙනම් එයාට AliExpress එකෙම ගන්න පුළුවන්. ඉතින් වල පේනවා ඇති මේ අලුත් bags shorts වගේ ඒවා තියෙනවා. right හරි. මම අද කියලා දෙන්නේ ඕගොල්ලන්ට අලුත් bags ඒ වගේ සේල් කරන්න නෙමෙයි. මම පොඩි දාලා idea එකක් දුන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක පල්ලයට ස්කෝර් කරනකොට මේකේ right මෙහෙම ස්කෝර් කරනකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ වීඩියෝස් එහෙම අපිට ඕන දෙයක් දාන්න පුළුවන්. right ඉතින් අපිට තියෙන්නේ මෙතනින් ඇවිල්ලා අපි යනවා අපේ කවුරුත් දන්නවා Didi Store 24 කියන වෙබ්සයිට් එක affiliate වලට ලෝකේ ප්‍රචලිතම වෙබ්සයිට් එකක් හැටියට ඉතින් මේක දැන්ට ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් ඒක හින්දා මේක ඕනම දහස් ගණන් items තියෙනවා. ඔයගලන්ට කවුරුත් එපා කියන්නේ නැහැ මේ දාන්න එපා කියලා කවුරුත් ඔයාලට බල කරන්නේ නැහැ. ඔයාලට මේවා ඕනම දෙයක් සේල් කළා ඔයාලට සල්ලි ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම මෙච්චර opportunity එකක් තියාගෙන ඇයි ඔයගොල්ලන් ලත වෙන්නේ? ඇයි ඔයගොල්ලන් එක එක්කෙනාගේ පස්සේ ගිහිල්ලා බොරුවට මේ අරකට මේකට සල්ලි වියදම් කළා ඔයගොල්ලන්ගේ සල්ලි නැති නාස්ති කරගන්න. ඉතින් මේ වගේ free ඔයගලන්ට ගෙදර ඉඳන් වැඩ කරගන්න පුළුවන් හරියට traffic එකක් හොයාගත්තොත් මේකෙන් ඔයගලන්ට හිතා ගන්නවත් බැරි ගාණක් affiliate වලින් හොයන්න පුළුවන්. ඒක තමයි තිත්ත ඇත්ත. ඉතින් අද ඔක්තෝබර් මාසේ අද පෙබරවාරි මාසේ 14. ඉතින් පෙබරවාරි මාසේ 14 කිව්වහම කොටම මතක් වෙන්නේ වැලන්ටයින් කියලා. right ඉතින් වැලන්ටයින් කියන දෙයින් ලෝකේ ප්‍රචලිත මම ඔයාලට පෙන්නන Google trend එකට ගිහිල්ලා Google trend වලට ගිහිල්ලා කොච්චර මේකට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවද කියලා ලෝකෙම right right තියෙනවා. ඉතින්
time. Right. නැත්නම් මේව ගන්න පුළුවන්. love කියලා ගැහුවොත් love කියන එකට එන්න මේක grow වෙනවා. ඔයාලට පේනවා ඇති ශ්‍රී ලංකාව වගේ රටවල් වලත් සහ අපි වන world country වල කොහොමද මේකට interested කියලා මේ විදිහටම මේක එන්න පේනවා ඇති rhythm එක grow වෙලා යනවා. ඉතින් ඇත්තටම මේවට හොඳ ඉල්ලුමක් තියෙනවා. ඉතින් අපි ගොඩක් දෙනා ඇෆිලියේට් වලින් හම්බ කරන්න බෑ කියන්නේ ඒගොල්ලන් හරියට ට්‍රෙන්ඩ් එක දැනගෙන නැහැ. මොකද ඒගොල්ලන්ට කියලා දෙන දේ ඔළුවට යනවද නැද්ද කියන එක මට තේරෙන්නේ නැහැ. ඒ වුණාට ඒගොල්ලන් හරියට ට්‍රෙන්ඩ් එක හොයාගත්ත කෙනා අනිවාර්යෙන් ඇෆිලියේට් වලින් හම්බ කරනවා මගේ යාළුවනි. ඒක 100% විශ්වාසයි. මොකද අපි උදාහරණයකට කෙසෙල් කඩේ ගිහිල්ලා පිරිකර විකුණන්නේ නැහනේ. එතකොට කෙසෙල් කඩේ විකුණන්න ඕනේ එක පළතුරු. ඉතින් මොනවා හරි අඹ එතකොට දොඩම් ඒව තමයි විකුණන්න ඕනේ. ඉතින් අපේ මිනිස්සු කරන්නේ කෙසෙල් කඩේ පිරිකර විකුණන්නේ නැහැ. ඒක තමයි මේ වෙලා තියෙන්නේ ගොඩක් අයට. ඉතින් මන් දන්නේ සිංහල තේරෙන්නේ නැතිකමද මොකද්ද කියලා. මොකද මට වඩා හොඳ වීඩියෝස් දාන කට්ටිය ඉන්නවා YouTube channel වල. ඉතින් ඇත්තට මේගොල්ලන් දානවා. ඉතින් ඒගොල්ලන් දාන දේන්වත් මිනිස්සු ප්‍රයෝජනය ගන්න නැත්තේ මන් දන්නේ. ඉතින් ඒක මොකද්ද ඒ ස්වභාවය කියලා. ඉතින් ඒක ගැන වැඩි කතා කරන්න ගියොත් මේගොල්ලන්ගේ වටිනා data ටික අපත යන හින්දා මම ඉක්මනට යනවා. මේකේ තියෙන opportunity පෙන්නන්න. right. මේක ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මේක නයිජීරියා, සිම්බාබ්වේ, ගාහනා, යුගානාඩා, පිලිපීන්ස් වගේ කන්ට්‍රි වල මේක වැඩි විල්ලුමක් තියෙනවා. ඒ වගේම මෙතන තව ස්කෝර් කරාම මේ වගේ බා ගොඩාක් තියෙනවා. right. හරි. අපි එතට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන hits script option කියලා තියෙනවා. දැන් මේක බය වෙන්න එපා. screen මේක off කරලා යන්න එපා. දැන් මේකට අපි පොඩි article එකක් හදා ගන්න ඕනේ. right. අපි article එකක් හදා ගන්න නම් ඔයගලන් දන්නවා ඇති, දන්නෙත් නැතුව ඇති සමහරක් විට අපිට තියෙනවා මෙතන chat GPT කියලා AI tool එකක්. right. අපි AI tool එක අපි මෙතනින් ගන්නවා අරගෙන right. මෙතනින් අරගෙන අපි ගන්නවා මේ දවස්වල තියෙන ටිකක් popular times කියලා ගහලා Google News එකට ගිහිල්ලා right පොඩි ආටිකල් එකක් ගන්නවා මෙන්න මෙතනින්. පේනවා ඇති what the meaning of Valentines කියන එක අපි මෙන්න මේක කොපි කරගන්නවා. right. මොකද්ද මේක ඇති වැදගත්කම කියලා තමයි දැන් පෙන්නන්නේ. right. මේක මෙතනත් ඇති ආදරවන්තයෝ. ඉතින් මේව බලනවත් ඇති ඒගොල්ලන්ටත් මේක වැදගත් වෙනවා. තමන්ගේ ආදරණීය යෞවනියට කොහොමද තමුන්ගේ කුළුඳුල් ආදර ප්‍රකාශ කරන්නේ කියන ඒවා වැදගත් වෙනවා. ඉතින් ඒව ගැන ලොකුවට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා අපේ ලංකාවට වඩා පිටරට. ඉතින් අපි කරන්නේ අපි පිටරට ඔඩියන්ස් එක තමයි අපි ටච් කරන්නේ. අපි ලංකා ඔඩියන්ස් එක ටච් කරන්නේ අපි කෙලින්ම මෙතනින් ගිහිල්ලා right මෙතන අපේ chat GPT කියන වෙබ්සයිට් එකට අපි රෝටේට් වෙනවා. right මෙතනින් යනවා. පොඩි කාලයක් යයි ගණන් ගන්න එපා යාළුවනේ. මම ඉක්මනින් ඔයගලන්ට මේක ඉවර කරනවා. ඒ අතරතුර මම ඔයාලට පොඩ්ඩක් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා notification bell එක all කියලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එකක් ඔයාගේ ළඟටම ගැනීමේ හැකියාවක් තියෙනවා. right ඒකත් එක්කම කියන්න ඕනි sorry එතන submit කළා. එතන පොඩි error එකක් ඇවිල්ලා වගේ මට පේන්නේ.
සෝරි මම මෙතන මට මෙතනින් ගන්න ඕනේ ඇත්තටම මට තියෙන එක්සෙන්ස් එකක් එක්සෙන්ස් එකෙන් මම ගන්නෙ රයිට් සෝරි මම එක්සෙන්ස් එකෙන් ගන්නෙ ඔයගොල්ලන්ට ඔයාලා දන්නවද සමහරට එක්සෙන්ස් එක ගැන එක්සෙන්ස් එකෙන් ගන්න නැත්නම් වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන් already chat GPT කියන එක වුණාව right ඊට පස්සේ ඒක ස්කෝර් කරනවා රීලෝඩ් කළා චුට්ටක් ස්ලෝ යාළුවනේ මොකද මේ දවස්වල ලයිට් යනවා ඉතින් ඒකට පටත් එක්ක තමයි මේ ඕගලන්ට වීඩියෝ එකක් දාන්නේ ඉතින් සමා වෙන්න ඕනි වීඩියෝ එක දාන්න පරක්කු වෙනවට මොකද මම ගොඩක් කාර්යබහුල හින්දා මට වීඩියෝ එකක් දාන්න විදියක් නැහැ මොකද මේ දවස්වල ටිකක් වැඩ චුට්ටක් තියෙනවා ඒක හින්දා chat GPT එක කද්ද කියන්නේ උතන මම බලුවේ පොඩ්ඩක් මේ so don't worry about working so bad feedback it will get fast and read chat GPT right මේක මොකරි එකක් ඇවිල්ලා වගේ මට පේන්නේ යාළුවනේ මෙතන private ගහමු chat GPT මේවා software ඉතින් මේවා ඉතින් නේවන්ද ඉතින් ඔන්ලයින්ට වැඩ ගන්න බැරි වෙලාවලුත් තියෙනවා ඒ වගේ දේවලුත් තියෙනවා ගණන් ගන්න එපා මෙතන පල්ලයට ආවට පස්සේ වල පේනවා ඉතින් දැන් මම chat GPT එකේ මට පේන්නේ right add form එකට යනවා මම මේක chat GPT add කළා මම ඉස්සෙල්ලා add කළා තිබ්බේ මට දැන් ආයෙ add කරන්න වෙලා කවන්නේ මම ආයෙ add කළා notification එකේ right හරි තන add කළා මට දැන් බලමු open වෙයිද කියලා okay right මට chat GPT එක open වෙනවා right මගේ අංකල login එක දෙනවා හරි high secure website එකක් chat GPT කියන්නේ මොකද robot කෙනෙක් ඉන්නේ AI tool එකක් තමයි මේකට introduce වෙන්නේ ඉතින් මේක ගොඩක් මේකේ opportunity එක තියෙන්නේ මේකේ අපිට කිසි වැඩක් කරන්න දෙයක් නැහැ යාළුවනේ මේක විසින්ම අපිට articles writing ඔක්කොම අපිට e-book එකක් උනත් මෙයාට කියලා හදා ගන්න පුළුවන් right මම යනවා මගේ chat GPT එකට right ආවට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මෙතන තියෙන examples තියෙනවා classification limitation තියෙනවා right මම මෙතන මම copy කරගත්ත අර words එක මෙතනට දෙනවා යාට what's is the current meaning of the Valentine days කියන එක මම යාට දීලා මම මෙයාගෙන් ගන්නවා article එකට මගේ article එකට ඒ කියන්නේ ඒකේ තියෙන තේරුම මොකද්ද කියන එක ඊපස්සේ මෙතන එයා දීලා තියෙනවා research institute help chart com response කියලා එකක් ආවා right මට එයා කියනවා අතනින් select කරේ නැති හින්දා වෙන්නේ සමහරකට මේක අර එකක් ආවේ right oh no යාළුවනේ චූටි දෙයක් වුණා කරන්ට් එක ගියා මේකයි මේ ඉතින් මේක මට වෙච්ච ලොකුම පාඩුවක් කමන්නේ මම ඔයගලන්ට කියන්නම් මම මේකේ ඉතුරු වීඩියෝ එක මම ළඟදීම ඔයගලන්ට දානවා මේක හරියටම සක්සස් කළා ඉතින් දැන්ට මතක තියාගන්න මම මෙතනින් අද නවත්තනවා මොකද මට කරන්ට් එක ගිය නිසා මට ඔයගලන්ට වීඩියෝ එක සම්පූර්ණ කරගන්න නොහැකි වීම සම්බන්ධයෙන් මම සමාව ඉල්ලනවා. ඉතින් ඒ වගේම මේකේ හැකිතාක් ඉක්මනට මම කරන ඊළඟ වීඩියෝ එක මම ඔයාලට එළියට දානවා. මේක කොහොමද අපි ට්‍රැෆික් එකක් ගන්නෙ කොහොමද අපි හරි US audience එක ටච් කරන්නේ කියලා. ඉතින් ඒ ගැන A to Z මම ඔයාලට මේකේ වීඩියෝ එකක් එවනවා.
ඉතින් එතකන් රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේක දන්නේ නැති අය ෂෙයා කරන්න notification bell එක all කියලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝස් වල ළඟටම ගැනීමේ හැකියාවක් තියෙනවා. මතක ඇතුව ඔයගොල්ලන්ට වීඩියෝ එක හොඳයි නම් good video කියලා කමෙන්ට් කරගෙන යන්න. ඒක ලොකු ශක්තියක්. ඉතින් ඒක මතක් කරනවා. ඒ වගේම course එක Canva Pro version එක තියෙනවා. Canva Pro version එක ගත්තේ නැත්නම් පල්ල description එකේ link එක තියෙනවා. ඒකට payments කරලා ඔයගොල්ලන්ට Canva Pro version එක ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් හතරම ගිහලා එන්නම්. ඔයාලා ඔක්කොටම ජය වේවා. මම ඩිල්ෂාන් බ්‍රෝ.